Hi guys, ලඩින් channel එකෙන් මම මදුෂාන් සජීතින් ඕගලන්ව අදත් පිළිගන්නවා මගේ තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් guys ඕගොල්ලෝ හැමෝම බලාගෙන ඉන්නවනේ දැන් මම පෙට්ටි ටික කරනකම් අද දවසේ මම දැන් ඔක්කොම පෙට්ටි ටික කරලා ඉවර කරන්න හදන්නේ. ඊට පස්සේ ඕගලන්ට වෙනම වීඩියෝස් ටික දානවා. ඉතින් මේ පැකේජ් එක මාර ස්පෙෂල් පැකේජ් එකක්. මොකද මේක SmallRig කියන කම්පැනි එක මේකේ නම. මේගොල්ලෝ මේ පැකේජ් එක මට එව්වේ මේගොල්ලන්ගේ මේ ප්‍රොඩක්ට් එක රිලීස් වෙන්නත් කලින් මේක දාන්න කියලා එනකොට මට තියෙන වැඩත් එක්ක කරගන්න වෙලාවක් තිබෙන්නේ නැහැ. ඉතින් මේක ඇතුලේ තියෙන දේ ගැන කතා කරොත් මම ඔයගලන්ට කිව්වනේ මං SmallRig එකක් වගේ හදනවා කියලා මගේ කැමරා එක පාවිච්චි කරලා. ඉතින් අන්න ඒකේ පළවෙනි ස්ටෙප් එක කිව්වොත් හරිය නැත්නම් මේන්ම දේ තමයි මේ පැකේජ් එක ඇතුලේ තියෙන. මම ඒගොල්ලන්ට මගේ අයිඩියා එක කිව්වහම ඒගොල්ලෝ කිව්වා අපේ අලුත්ම ප්‍රොඩක්ට් එකක් එළියට දානවා මම ඔයාට ඒකේ වන්න කියලා. ඉතින් මේගොල්ලෝ නිකන් කම්පැනි එකක් නෙමේ. DJI, Sony, එතකොට Canon, Lumix හැම කැමරා බ්‍රෑන්ඩ් එකක්ම සිම්පලි කියනවා නම් හැම කැමරා බ්‍රෑන්ඩ් එකක්ම එක වැඩ කරන බ්‍රෑන්ඩ් එකක්. ඉතින් ඒ නිසා ගොඩක් අය මං හිතනවා කැමරාස් එක්ක වැඩ කරනවා නම් ඕගොල්ලන්ට මොනවා හරි දෙයක් ඇටච් කරන්න ඕන නම් මේ ප්‍රොඩක්ට් එක ගැන අනිවාර්යෙන්ම අහලා ඇති කියලා. ඉතින් මේ වගේම තව ප්‍රොඩක්ට් එකක් එන්නත් තියෙනවා. ඉතින් අපි වැඩි කතා නැතුව යන් මේක ඇතුළට මොකක්ද තියෙන්නේ කියලා බලන්න. අද මට මගේ බැට්මෑන් හොයාගන්න විදිහ නැහැ. දැන් මෙච්චර වෙලා මං ඒවට හොයාගන්න කියන්නේ කොහෙ තියෙනවද කියලා මේ මේස එක ASCII. ඉතින් අද කතර පාවිච්චි කරලා අපි මේක අන්බොක්ස් කරමු. මං හිතන්නේ ඇත්තට මේගොල්ලෝ මෙහෙම පැකේජ් එකක් මට එවයි කියලා. ඒගොල්ලෝ පැකේජ් එක එවලත් සතියට වගේ පස්සේ තමයි මට මේල් එකක් දාලා තිබ්බේ. ඔයාට ඔල්රෙඩි පැකේජ් එක එවලා තියෙන්නේ. තව ටික දවසකින් එයි කියලා. ඕකේ. මෙන්න මේක තමයි පැකේජ් එක. ඉතින් guys මෙන්න මේක තමයි පැකේජ් එක. මේකේ නම Rhinoceros Advanced Cage Kit කියන එක. ඉතින් මේක for Sony Alpha AR5 Alpha 4 Alpha ඒ කියන්නේ A7 S3 නැත්නම් A7 4 නැත්නම් A7 R4 කියන කැමරාස් ටිකට තමයි මේක හරියන්නේ. මෙන්න මේක තමයි අද මම අන්බොක්ස් කරන්න යන්නේ. ඉතින් ගොඩක් අය හිතයි ඉතින් අනේ මේක අපි හැමෝටම නෙමෙයිනේ කියලා. ඉතින් ඒ වුණාට ඔගොල්ලෝ කවුරු හරි ක්‍රියේටර් කෙනෙක් නම් සිනමැටික් වීඩියෝස් හදනවා නම් ඔයගොල්ලන්ට වෙනම මොනවා හරි ඔයගොල්ලන්ගේ කැමරා එකට ඇටච් කරගන්න ඕන නම් මෙන්න මේ ප්‍රොඩක්ට් එක ගොඩක් හෙල්ප් වෙනවා. ඒ වගේම තමයි මේකේ මේගොල්ලෝ මේ ඒවල තියෙන්නේ ඇඩ්වාන්ස් කේජ් කිට් එක. ඒ කියන්නේ මේ හැම දෙයක්ම ඒ කියන්නේ මේ උඩ හැන්ඩල් එක, මේ පැත්තේ හැන්ඩල් එක, මේ හැම දෙයක්ම තියෙනවා. නැත්නම් ඔයගොල්ලන්ට වෙනම මේ කේජ් එක විතරක් ඕන නම් ඒකත් ගන්න පුළුවන්. නැත්නම් මේ හැන්ඩල්ස් උනත් වෙනම ගන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම මුළු පැකේජ් එකම තමයි මේගොල්ලෝ මට ඒවලත් තියෙන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව යම් මේකේ පෙට්ටිය ඇතුළට මට හරි දුකයි මේක ඕගොල්ලන්ට දාලා පෙන්වන්න බැරි එක මෙහෙමම ලයිව්. මොකද එක කැමරා එකයිනේ තියෙන්නේ ඕගොල්ලෝ දන්නවනේ. ඉතින් ඒ නිසා අද මං අන්බොක්සින් වීඩියෝ කරනවා. ඕගොල්ලෝ කිව්වොත් එහෙනම් මේකේ මොකක් හරි රිවිව් එකක් කරන්න කියලා මං අනිවාර්යෙන්ම රිවිව් වීඩියෝ එකක් කරනවා. කොහොමත් මම හිතනවා අද ඉඳන් ගොඩක් වෙලාවට මං මේ මගේ ගිම්බල් එක ගෙනියන්නේ නැහැනේ. හෑන්ඩ්හෙල්ඩ් වීඩියෝස් තමයි ගොඩක් ගන්න. ඉතින් ගිම්බල් එක කියන්නේ නිකන් අපේ ඇවිදින ෂොට්ස් ටික ස්ටේබල් කරන්න මෙහෙම අල්ලගෙන යන භාණ්ඩයක් නෙමෙයි. ගිම්බල් එකට වෙනම පර්පස් එකක් තියෙනවා. නිකන් vlog කරන්න ගිම්බල් එකක් අරන් යන්නේ නැහැ. ඉතින් ඒ නිසා මම එහෙම මේ ගිම්බල් එක වැඩිපුර ගෙනියන්නේ නැති නිසා ගොඩක් වෙලාවට මම හිතනවා මේක පාවිච්චි කරයි කියලා. අද ඉඳන් මං හදන vlogs හෝ මොකක් හරි සිනමැටික් වීඩියෝ එකක් හදනවා. මොකද මේක ගොඩක් හෙල්ප් වෙනවා. අපේ කැමරා එක නිකන් ස්ටේබල් අපිට අල්ලගන්න පුළුවන්. ඒ වුණාට එක්ස්ට්‍රා ග්‍රිප් එකක් තියෙන එක මෙන්න මේ වගේ අපිට ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම මේ හැන්ඩල් එක උඩින් අපිට පුළුවන් එක්ස්ටර්නල් ඩිස්ප්ලේ එකක් වගේ තියෙනවා නම් අපිට ඒකත් මවුන්ට් කරගන්න. ඉතින් දැන් මං ළඟ නැති වුණත් මං ගොඩක් කම්පැනිස් වලට එක්ස්ටර්නල් ඩිස්ප්ලේස් වලට මං ඊමේල්ස් දාලා තියෙන තේ අපි බලමු. ඒගොල්ලන්ගේ රිප්ලයි එක එයිද කියලා. නැත්නම් මං අනිවාර්යයෙන්ම සල්ලි දීලා හරි ගන්නවා පස්සේ කාලෙක. පොඩ්ඩක් DJI ෆීල් එකක් තියෙනවා මේ බොක්ස් එකේ. මොකද ඔක්කොම white සහ මේ තියෙන පැකේජින් කරලා තියෙන විදිය බ්ලා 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 මේක ගොඩක් තියෙනවා. ඉතින් මේ ටික ඔක්කොම කියවන්න ඕනේ නැහැ කියලා මට හිතෙනවා. ඉතින් අපි වැඩි කතා නැතුව යන්
මේ බොක්ස් එක ඇතුළට කොහොමද තියෙන්නේ මෙහෙම ඕකේ මෙහෙම තමයි තියෙන්නේ එතකොට මේකේ තියෙනවා in the box එකේ cage එක තියෙනවා HDMI cable clamp එකක් තියෙනවා locating top handle එක ඒ කියන්නේ මෙන්න මේක සහ NATO side handle එක සහ Allen wrench එකක් තියෙනවා ඒ කියන්නේ මේ ටික fit කරගන්න ඒ ටික තමයි මේ package එක ඇතුලේ තියෙන්නේ ඕකේ අපි එහෙමම මේක ඇතුළට දාලා මුතුම විදියකට තියෙන්නේ මේ පැත්තෙන් වෙන්න ඕනේ ඒක ඕපන් කරන්න ඕකේ මාර ලස්සන්ට පැකේජ් කරලා තියෙන ඒ වගේම තමයි මට පේනවා මාර ලස්සන ඇන ටිකක් නිකන් මල්ටි කලර්ස් වගේ රේන්බෝ කලර්ස් වගේ ඇත්තටම මේකේ තියෙනවා ඒ වගේ රේන්බෝ කලර් වෙනම කේජ් එකක් ඒක මාර ලස්සන මට ඇත්තටම ඒක ඉල්ලන්න තිබේ ඒගොල්ලන්ගෙන් අනිවාර්යෙන් මම දන්නවා ඒගොල්ලෝ ඒක එවනවා කියලා මට ඒක ඇත්තටම අමතක වුණා ඉතින් අපි ඉස්සල්ලාම ගමු කේජ් එක එළියට මෙන්න මේක තමයි guys කේජ් එක මෙන්න මේ ඇන තමයි මම ඔයගලන්ට කිව්වේ අන්නේ ඇන ටික තමයි මම කිව්වේ ඔක්කොම ඇලන් කී වලින් තමයි ඒවා ටයිට් කරලා තියෙන්නේ A7S සහ 4 කියලා ගහලා තියෙනවා මේකේ බොඩි එකේ මේක තමයි මේන් පාර්ට් එක ඒ වගේම තමයි මේක මේ සයිඩ් හැන්ඩල් එක නිකන් ඇත්තටම මේක ඔයගලන්ට මම කියවනේ මේකේ නම Rhinoceros ඉතින් පොඩ්ඩක් Rhino වගේ rugged look එකක් දීලා තියෙනවා මේ හැන්ඩල් එකෙත් ඔයගලන්ට පේනවා නම් ලෙදර් එකක් තියෙන මම දන්නේ මේක normal cheap වගේ ලෙදර් එකක්ද කොහොමද කියලා ඒක ඉතින් පාවිච්චි කරලා තමයි බලන්න ඕනේ ස්ටිචින්ග්ස් තියෙනවා ඒ වගේම තමයි අපිට පුළුවන් මේක මාර ලේසියෙන් මේක ෆිට කරගන්න මෙන්න මේ විදියට දාලා මෙච්චරයි සහ මෙතනින් අපිට ඇලන් කේකින් අපිට අවශ්‍ය තැනින් ටයිට් කරගන්න පුළුවන් ඉතින් හරි ලේසි ඉතින් මෙන්න මේ grip එක මාර වැදගත් අපි නිකන් ඒ කියන්නේ දැන් මම cam එකෙන් normally මෙහෙම අල්ලගෙන වීඩියෝ කරනකොට වඩා මොකක් හරි cinematic slow motion වගේ shot එකක් ගද්දි ෂොට් එකක් ගද්දි මෙන්න මේ grip එක තියෙද්දි අපි cinematic slow motion වගේ මොකක් හරි shot එකක් ගද්දි මං හිතනවා ඕගොල්ලෝ cinematic videos එහෙම හදන කෙනෙක් නම් ඕගොල්ලන්ට මං කියන දේ තේරෙනවා මේ handle එක extra මාර හොඳ support එකක් වෙනවා ඒ වැඩේට මේ cage එක නැත්නම් මේ extra handle එක තියෙන එක ඉතින් මේ ටික මම B-rolls දානවා වෙනම camera එකට attach කරලා තියෙන ඒවා ටික ඒ ටික මං හිතනවා මේ උඩින් එහෙමම play වෙයි කියලා ඉතින් මාර ලේසියෙන් මේක ටක් ගාලා attach කරගන්න තියෙන්නේ. ඒ වගේම තමයි මේ පැත්තෙන් තව එක එක දේවල් attach කරගන්න පුළුවන්. මේ bottom plate එකත් ඒ වගේ තව එක එකට attach කරගන්න පුළුවන් දේවල් තියෙනවා. මෙතන මේ rubber grip එකක් වගේ එකක් තියෙනවා. එතකොට තව මොනවද මේ තව එක එක තැන් වලින් මේ extra තව clamp තියෙනවා. එක එක ඒවා අපිට දාගන්න පුළුවන්. දැන් හිතන්නකෝ දැන් මම මෙතන අපි ඊළඟ ටික ගමු ඉස්සලා මම ඊට පස්සේ කියන්නම් දැන් කියන්න ගිය කතාව දැන් මේ හැන්ඩල් එක මම මෙතනින් හයි කරනවා දැන් normally අපි කැමරා එක මවුන්ට් කරන්නේ අපේ කැමරා එකේ උඩ තියෙන shoe mount එකටනේ ඉතින් දැන් මම මේක මෙතනට මෙහෙම මවුන්ට් කරොත් එහෙම මොකද වෙන්නේ එතකොට මෙතන මට මයික් එක මේක කරන්න බෑ මයික් එක මවුන්ට් කරන්න බෑ මොකද මෙතනින් අපේ මෙතන මේ ෂෝ මවුන්ට් එක අපි ඉතලා මේක ටයිට් කරගමු මේක හෙලවෙනවා පිස්සුවක් මට හැබැයි මාර සතුටුයි මේක කරලා මොකද මම සල්ලි දීලා ගන්නවා වගේද කියලා හිත ඉඳි තමයි මම නිකමට මේල් එකක් දැම්මේ ඒගොල්ලෝ බඩු එව්වා මාර සතුටුයි මේ වගේ පොඩි channel එකකට මේ වගේ ලොකු කම්පැනි එකකින් මේ වගේ බඩු එවද්දි ඒ කියන්නේ unreleased product එකක් එවද්දි ඉතින් මෙහෙම දැම්මහම මේ show mount එක ඒ කියන්නේ කැමරා එක ගහන show mount එක මෙතනින් block වෙනවා ඉතින් අන්න ඒ වෙලාවට බලන්න මෙතන extra අපිට තව mount
තුනක් තියෙනවා guys. අපිට ඕන මෙතනට mount කරගන්න පුළුවන්, නැත්නම් මෙතනට mount කරගන්න පුළුවන්, නැත්නම් මෙතනටත් mount කරගන්න පුළුවන්. මම ඔයගලන්ට උඩ කැම් එකට ආයෙ පෙන්නන්නම්. මෙතනට mount කරගන්න පුළුවන්, මෙතනට mount කරගන්න පුළුවන්, මෙතනට mount කරගන්න පුළුවන්. ඉතින් එහෙම නැත්තම් අපිට තවත් මොනවා හරි ඕන නම් මෙතනට අපිට පුළුවන් ලස්සන්ට external display එකක් මවුන්ට් කරගන්න. එතකොට අපිට ලස්සන්ට මෙහෙම අල්ලගෙන මාර ස්ටෙඩි ෂොට් එකක් ගන්න පුළුවන්. මට නිකන් හිතේ මැවෙනවා ඒ සීන් එක. සහ මෙතනට external display එකක් මවුන්ට් කරලා මෙතනින් අපිට පුළුවන් මයික් එක නැත්නම් හෝ මෙතනට අපිට පුළුවන් මයික් එක මේක කරගන්න. නැත්නම් මෙතනට මයික් එක මවුන්ට් කරලා මෙතනින් මොකක් හරි පොඩි ලයිට් එකක් හෝ අපිට අවශ්‍ය නම් ඒ වගේ දෙයක් වුණත් අපිට මවුන්ට් කරගන්න පුළුවන්. මගේ මේ මෙතන තියෙන මේ අපේචර් ලයිට් එක තියෙනවනේ. අපේචර් ලයිට් එක උනත් මෙතනට මවුන්ට් කරගන්න පුළුවන්. මොකද මේ වගේ මවුන්ට් එකක් ඒකට එන නිසා ඔරිජිනලි. ඉතින් අන්න ඒක තියෙන. සහ මෙතන මේ තවත් සයිසස් තුනකින් තවත් මවුන්ට්ස් තුනක් තියෙනවා. මේ මෙතන තියෙනවා, මෙතන තියෙනවා, තව ගොඩක් අපිට මේ මෙතන තව ගොඩක් තියෙනවා, මෙතන තියෙනවා. මෙන්න මම මේ දැන් දැක්කේ තවත් ඒ වගේම මවුන්ට් එකක් තියෙනවා මෙතන. පේනව නේද? ඉතින් ඒ වගේ මවුන්ට්ස් තුනක් අපිට මවුන්ට් කරලා ලස්සනට අපේ වැඩේ කරගන්න පුළුවන් මාර විදිහට. ඒ වගේම මෙතන තියෙන තව රබර් පොඩි ෂීට් එකක්ද පෑඩ් එකක්ද මොකක්ද කියන්නේ අපේ කැමරා එකට. මොකද මේක ඇලුමිනියම් වගේ මෙටල් එකක්නේ. කැමරා එක ඩැමේජ් නොවෙන විදියට මෙතන රබර් පොඩි පෑඩ් එකක් වගේ එකක් තියෙනවා අලවලා. ඉතින් ඒකත් ගොඩක් හොඳයි. ඒ වගේම තමයි මේ හැම තැනකම කැමරා එක අපේ කැමරා බොඩි එක වදින හැම තැනකම අපේ කැමරා එක ප්‍රොටෙක්ට් කරන්න රබර් පොඩි මේ එකක් දාලා තියෙනවා. ඒ වගේම තමයි මේකේ මාර ලස්සන ඩීටේල් එකක් තියෙනවා. මම දන්නේ මේක කැමරා එකට පික් කරනවද කියලා. නිකන් එක්ස්පෝස් කාබන් වගේ අමුතු ලුක් එකක් තියෙන. ඉතින් ඕගොල්ලෝ කාර් එහෙම දැකලා තියෙනවා නම් එක්ස්පෝස් කාබන් තියෙන මාර ලස්සනයි. ඒක අමුතුම සීන් එකක්. ඉතින් අන්න ඒ වගේ දෙයක් මේකෙත් තියෙනවා. ඉතින් මාර ලස්සනයි ඒක. මේ රයිනෝ වගේ අමුතු ලුක් එකක් තියෙනවා. පට්ටම බාණ්ඩයක් වෙයි කියලා හිතනවා. මම හිතනවා හරි අප්ඩේට් එකක් වෙයි මේක. ඊළඟට හදන සිනමැටික් වීඩියෝ එකකට හරි මොකක් හරි දෙයක් හදද්දි මම ඒ වගේම තමයි මේක ඇතුලේ තවත් පොඩි බාණ්ඩයක් තියෙනවා. මේක තමයි මම ඔයගලන්ට කිව්වනේ මෙන්න මේක. මේ HD මේක තමයි HDMI cable clamp එක. මේක ඇත්තටම A7 III එක මම ගත්තා. Sony A7 III එක මගේ ඉස්සෙල්ලා කැමරා එකට මේ වගේ ක්ලෑම්ප් එකක් එන්නේ නැහැ. ඒ වුණාට මගේ A7S III එකට දැන් මේ වීඩියෝ කරන කැම් එකට නම් මේ වගේ ක්ලෑම්ප් එකක් ආවා. ඉතින් අපේ කේබල් ටික ලස්සනට මැනේජ් කරගන්න පුළුවන් විදිහට තමයි මේක තියෙන්නේ. ඉතින් මේකත් අපිට වෙනම ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒකත් වැදගත් දෙයක්. ඉතින් මම ඉස්සලා ඔයගලන්ට කිව්ව විදිහටම මේක අපිට පැක් කරගන්නත් ලේසි. මොකද අපිට ටක් ගාලා ගලව ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි යන තැනට ගිහිල්ලා අපිට විනාඩි දෙකක්වත් යන්නේ නැහැ මේක සෙටප් කරගන්න. ටක් ගාලා ඇන් ටික දාලා තද කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් දැන් මෙතන අපි හරි ගානට අපිට අවශ්‍ය තැනට මෙෂර් කරලා මේක ඇලන් කේකින් තද කරගත්තා නම් මෙතනින් අපිට තියෙන්නේ මෙතනින් ටක් ගාලා මේක කරකවලා තද කරගන්න සහ මේක උඩින් දාලා තද කරගන්න විතරයි. ඉතින් අවශ්‍ය මොන හරි වෙන මවුන්ට් ඕන නම් මේක ටක් ගාලා දාලා තද කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් guys මේක තමයි වීඩියෝ එක. මං හිතනවා මේක සිනමැටික් වීඩියෝස් හදන්න හිතාගෙන ඉන්න කෙනෙක් ඉන්නවනම් ඒ කට්ටියට මේක හෙල්ප් වෙයි කියලා. මොකද මම එකම තැනකට ට්‍රැප් වෙලා ඉන්න කැමති නෑ. ෆෝන්ස් නම් ෆෝන්ස් නැත්තම් ඒ වගේ නෙමෙයි. මම බලන්නේ පුළුවන් තරම් ලොකු පරාසයක් කවා කරන්න පුළුවන් තරම් ටෙක් කියන දේවල්. මේ දේවලුත් ටෙක් වලට අයිති කියන හැම දෙයක්ම පෙන්වන්න තමයි මට අවශ්‍ය වෙන්නේ ඕගොල්ලන්ට. ඉතින් ඒ නිසා මෙන්න මේක තමයි බාණ්ඩේ. මේකින් මම තව වීඩියෝස් කරන්න බලාපොරොත්තු වෙනවා. සහ ඕගොල්ලන්ට තව මොනවා හරි මේක ගැන ප්‍රශ්න තියෙනවා නම් ඕගොල්ලන්ට අහන්න පුළුවන්. අනිවාර්යෙන්ම මම කමෙන්ට් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒවලට රිප්ලයි කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ වගේම තමයි මේක ගන්න පුළුවන් ලින්ක්ස් මම පල්ලෙහෙන් දාලා තියෙනවා. මේකේ මම කෝඩ් එකක් සමහර විට මගේ ලින්ක් වල දාලා තියෙන්නේ. මොකද මම ඒක දාලා තියෙන්නේ තාම ඒගොල්ලන්ගේ චයිනිස් අවුරුද්ද ඉවර වෙලා ආපු ගමන් නිසා ඒගොල්ලෝ ටිකක් බිසි කියලා තමයි කිව්වේ. නිසා ඒ කෝඩ් එකක් දාලා තිබ්බොත් ඕගොල්ලෝ පාවිච්චි කරලා බලන්න. නැත්තම් මේකේ ලින්ක්ස් මම කොහොමද දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින්
තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් guys දැන්ම subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි තව කෙනෙක්ට දකින්න share කරන්නත් අමතක කරන්න එපා. comment කරන්න like කරන්නත් අමතක කරන්න එපා. තවත් අලුත් වීඩියෝ එකකින් එනකම් sayonara.